Hi, welcome to Kaushi's Travel Diary. ඉතින් ඔගොල්ලෝ හැමෝම හොඳින් ඇති කියලා හිතනවා. මේ පුංචි දෙයක් මතක් කරන්න තියෙනවා. ඒ තමයි YouTube channel එකේ නම පොඩ්ඩක් වෙනස් කරා. හරි, ඉතින් අද අපි ඩුබායි වල ඉන්න අන්තිම දවස. අද උදේම අපි යන්නේ Al Fahidi Historical Neighborhood එක බලන්න. ඉතින් අපි නැවතිලා ඉන්න හොටෙල් එකේ ඉඳන් හරිම ළඟයි මෙතනට. අපි මෙට්‍රෝ ස්ටේෂන් එකට ඇවිල්ලා එතනින් මෙට්‍රෝ එක ගත්තා. දැන් මේ මෙට්‍රෝ එකෙන් බැහැලා ඇවිදගෙන යන ගමන්. ඉතින් අපි ඔන්න ඉස්සෙල්ලාම කියලා ගියේ බෝට් රයිඩ් එකක්. මේ පැත්තෙන් ඉඳන් මේ වතුරෙන් එහා පැත්තට යන්න මේගොල්ලෝ එක්කෙනෙක්ගෙන් charge කරනවා ඩිරාම් එකක්. මෙන්න මේ බෝට් එකක තමයි අපි දැන් යන්න හදන්නේ. මේ බෝට් එකට අරබික් වලින් කියන්නේ අබ්‍රා කියලා. ඔන්න දැන් අපි ඉන්නේ බෝට් එකේ. ඉතින් කොහොම හරි ස්ට්‍රෝල් එකක් දාගත්තා. දැන් ඉතින් අපි මේ අනිත් පැත්තට යන ගමන්. අපේ කෙමොන්ට නම් කිසි දෙයක් හිතාගන්න බැරුව වගේ බලන් ඉන්නවා. මොකද එයාට ඉතින් තාම තේරුමක් නැහැනේ අපි කොහෙද යන්නේ මොකද කරන්නේ කියලා. හැබැයි රෙවින් නම් හරිම එක්සයිටඩ්. ඒ වගේම ගොඩාක් එන්ජොයි කරනවා. බෝට් එකට නැගිටි රෙවින් දන්නේ නැතුව අපිට අනිත් පැත්තෙන් තමයි ඉඳගත්තේ. හරි, ඉතින් ওই විදිහට අපි අනික් පැත්තට ගිහිල්ලා බැස්සා. හැබැයි අපි කොහෙවත් ඇවිදින්න ගියේ නෑ. ආයෙසරයක් මේ පැත්තට එන බෝට් එකේ නැග්ගා. ඒ මොකද අපේ ෆ්ලයිට් එක තියෙන්නේ අද රැට. ඉතින් තාම හරියට බඩු පැක් කරලත් නෑ. ඉතින් ඒ නිසා ගොඩක් හවස් වෙන්නේ නැතුව හොටෙල් එකට යන්න තමයි අපි ප්ලෑන් කරගෙන ඉන්නේ. ඉතින් මේ බෝට් රයිඩ් එකට අපිට පැය භාගයක් විතර ගියා. ඉතින් දැන් අපි ආයෙමත් කලින් හිටපු පැත්තටම ආවා. දැන් මෙතනින් බැහැලා අපි ඇවිදගෙන යනවා. අපිට යන්න තියෙන්නේ මේ පොඩි බਜ਼ਾර් එකක් ඇතුලේ. ඉතින් ඇත්තටම මේකත් හරිම ලස්සන ඒ වගේම වෙනස්ම විදිහේ එක්ස්පීරියන්ස් එකක්. අපි දැන් හැවිදගෙන යනවා historical buildings තියෙන පැත්තට.
මේ බිල්ඩින්ස් හදලා තියෙන්නේ 1890 ගණන් වල කියලා තමයි කියන්නේ. ඉතින් හරිම පටු පාරවල් තමයි තියෙන්නේ. කොහෙද යන්නේ කියලා එකපාරටම හිතා ගන්නත් බෑ වගේ. අපි ඉතින් මේ විදිහට පොඩ්ඩක් ඇවිද්දා. ඉතින් අතරමං වේද කියලාත් පොඩි බයක් ආවා. මොකද හැම පැත්තක්ම එක වගේ කොහෙන් යන්නද කියලා හිතා ගන්න බෑ. ඒත් ඉතින් කොහොම හරි කිසිම කරදරයක් නැතුව ආපු පාර ආයෙ හොයාගත්තා. දැන් ඉතින් මේ ලෑස්ති වෙන්නේ ආයෙමත් හොටෙල් එකට යන්න. ඉතින් අපි ආපු විදිහටම වගේ ආයෙමත් සැරයක් මෙට්‍රෝ එක ගන්න මෙට්‍රෝ ස්ටේෂන් එකට ආවා. Crackers කෑව නේද? කවෝ නේද? Crackers වනිත් ඊට පස්සේ අපි හොටෙල් එකට ගිහිල්ලා ලන්ච් අරගෙන පොඩ්ඩක් රෙස්ට් කරලා රෑ ගියා එයාපෝට් එකට. ඉතින් ඩුබායි ඉඳන් ටොරොන්ටෝ යන පැය 14ක් විතර යනවා. ඉතින් මෙන්න මේ විදිහට තමයි අපේ ඩුබායි මිනි වැකේෂන් එකත් ඉවර වුණේ. ඉතින් මේ වෙලාවේ පොඩි දෙයක් මතක් කරන්න ඕනේ. ඒ තමයි පොඩි දෙන්නෙක් එක්ක ලොකු දුරක් ට්‍රැවල් කරනවා කියන්නේ ඉතින් ලේසි දෙයක් නෙමෙයි. ස්පෙෂලි අපේ චුටි බබා කෙවොන් එක්ක. ඒත් ඉතින් කොහොම හරි අපි ප්ලෑන් කරපු හැමදේම මේ විදිහටම කරා. අපි හැමෝම ගොඩාක් එන්ජොයි කරා. ඉතින් එහෙමනම් තවත් අලුත් වීඩියෝ එකක් අරගෙන ඉක්මනින්ම එන්න. Thanks for watching.